එදා දවස අද වගේ මතකයි. අම්මා හදලා දෙන කිරි තේ එකත් එක්ක මාරි බිස්කට් අහුරක් අරන් කකුල් දෙක උඩ දාගෙන වාඩි වුණේ අපි කාටුන් බලන්න. ඒ දවස්වල අපි ගොඩක් ආසයි දඟයා බලන්න. දඟයාගේ දඟකම් නැත්තම් එතන ලස්සනක් තිබ්බෙම නෑ. මුළු හවස පුරාවටම විල්සන් මාමයි නැන්දයි එකතු වෙලා අපිට මැව්වේ ලස්සනම ලස්සන අතීතයක්. ඉතින් ඒ අතීතයට අපි තවමත් ආදරෙයි. බින්දේ දඟයාගේ දඟ වැඩ හින්දායි. අම්මිට තාත්තට දඟයාගේ වැඩ ගැන ඔවුන්ගෙන් පැමිණිලි කන්දයි. මේ හැම දෙයක්ම අහන්න වෙන්නේ දඟයාගේ දඟ වැඩ හින්දායි. යාළුවෝ එක්කලා දුවලා පැනලා දවසම ඇත දඟලිල්ල. තනියට නිතරම කිරියා ළඟ ඇත ඌ දඟයාගේ සෙවණැල්ල. දඟකම් නුවණින් හොඳ දේ කරන්නට පුරු වුණොතින් දඟ මල්ල. අප නුන් වෙයි මතු ලොව දිනනා හැම පුංචි වුණත් මේ ගොල්ල. දඟයෝ අයියෝ, අදත් මොකක් හරි වැරද්දක් දුඩන්න.